අපේ සිහින YouTube channel එකට ඔයගොල්ලෝව ආදරයෙන් පිළිගන්නවා. අද අපි ඉඩ්ලි හදමු. ඉඩ්ලි කියන්නේ ගොඩක් පෝෂ්‍යදායක ඉන්දියන් කෑමක්. මේක උදේට වගේම රැටත් කෑමට ගන්න පුළුවන්. ඉන්දියානුවෝ නම් මේ ඉඩ්ලි දවල්ටත් ආහාරයට ගන්නවා. ඉඩ්ලි හදන්නේ හුමාලෙන් තම්බලා. ඒක නිසා ඕනම ලෙඩක් තියෙන කෙනෙක්ට උනත් බය නැතුව කන්න පුළුවන්. ඉඩ්ලි එක මේ විදියට සොෆ්ට් එකට හදාගන්න විදිය අද මම ඔයගලන්ට කියලා දෙන්නම්. ඉඩ්ලි හදනකොට අපිට හිතුණු ගමන්ම නම් හදන්න බෑ. ප්‍රී ප්ලෑන් කරලා හදන්න ඕනේ. හෙට රැට ඉඩ්ලි හදනවා නම් අද රෑ ඉඳලා ලෑස්ති වෙන්න ඕනේ. එහෙමනම් අපි බලමු මේ වගේ සොෆ්ට් එකට රසට ඉඩ්ලි හදන්න අපිට මොනවද අවශ්‍ය කරන්නේ කියලා. මුලින්ම භාජනයක් අරගෙන ඒකට හාල් කෝප්ප 6ක් එකතු කරගන්න. මේකට මම ගත්තේ බඩපත් නාඩු කියන හාල් ජාතිය. එහෙම නැත්නම් ඉඩ්ලි හාල් කියලා කියන්නේ මේ හාල් ජාතියටම තමයි. ගොඩක් කඩවල් වල මේ හාල් වර්ගය ගන්න තියෙනවා. මේ ඉඩ්ලි හාල් එක බාගෙට තඹපු හාල් එකක්. ඔයගොල්ලන්ට මේ හාල් එක නැත්තම් සම්බ හාල් වගේ ඕනම තඹපු හාල් වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. මේ රයිස් කුකර් එකට එන කප් එකෙන් තමයි මම කප් 6ක් අරගත්තේ. මම මේ හාල් දෙක හොඳට හොදලා අරගත්තා. දැන් මේ හොඳට හොදගත්තු හාල් ටිකට පිරිසිදු වතුර ටිකක් එකතු කරලා පැය දෙක තුනක් පෙඟෙන්න තියන්න. ඊළඟට තවත් භාජනයක් අරගෙන ඒකට අපි හාල් මැනපු කෝප්පෙන්ම උඳු කෝප්ප දෙකක් දාගන්න. අපි හාලුයි උඳුයි ගන්න ඕන අනුපාතය 3ට 1 අනුපාතය. හාල් කෝප්ප 3ක් ගන්නවා නම් උඳු කෝප්ප 1ක් ගන්න ඕනේ. අපි හාල් කෝප්ප 6ක් ගන්නවා නම් උඳු කෝප්ප 2ක් ගන්න ඕනේ. මම මේ කිව්ව අනුපාතයට ඔයගොල්ලන්ට හාලුයි උඳුයි ඕනම කප් එකකින් මැන ගන්න පුළුවන්. මේ රයිස් කුකර් එකේ කප් එකම අවශ්‍ය වෙන්නේ නැහැ. මේ උඳු ඇට ටිකත් මම හොඳට හොදලා අරගත්තා. මේකටත් පිරිසිදු වතුර ටිකක් එකතු කරලා පැය 5ක් 6ක් විතර පෙඟෙන්න තියන්න. දැන් තව පොඩි භාජනයක් අරගෙන ඒකට සව්වට මේස හැඳි 3ක් එකතු කරගන්න. දැන් ඒකටම උළු හාලට මේස හැඳි 3ක් එකතු කරගන්න. දැන් මේ ටික හොඳට හොදගන්න. මේ තියෙන්නේ හොඳට හොදගත්තු උළු හාලුයි සව් ටිකයි. දැන් මේකටත් හොඳ පිරිසිදු වතුර ටිකක් දාලා පැයක් විතර පෙඟෙන්න තියන්න. මම නම් මේ ඔක්කොම ಜಾති ටික රැයක්ම පෙඟෙන්න තිබ්බා. මට හිතෙන විදිහට ඒක තමයි ලේසිම විදිය. මේ බලන්න මේ තියෙන්නේ ඊයේ රෑ පෙඟෙන්න දාපු උඳු ඇට ටික. දැන් හොඳටම පෙඟිලයි තියෙන්නේ. දැන් ගොට්ටකට දාලා උඳු ඇට ටික පෙරා ගන්න. දැන් උඳු ටික බ්ලෙන්ඩර් එකකට දාලා හොඳින් බ්ලෙන්ඩ් කරගන්න. උඳු ඇට ටික බ්ලෙන්ඩ් කරනකොට අයිස් කැට දෙක තුනක් දාලා බ්ලෙන්ඩ් කරගන්න. අයිස් කැට නැත්තම් අයිස් වතුර මේස හැඳි දෙක තුනක් දාලා හරි බ්ලෙන්ඩ් කරගන්න. උඳු ටික රත් වෙන්නේ නැති වෙන්න බ්ලෙන්ඩර් එක එක දිගට දාන්නේ නැතුව සැරින් සැරේ ඕෆ් කර කර බ්ලෙන්ඩ් කරගන්න. දැන් ක්‍රීම් එකක් වගේ බ්ලෙන්ඩ් කරගත්තු උඳු ටික බෝල් එකකට දාගන්න. ඔයගොල්ලෝ මතක ඇතුවම මුලින්ම උඳු ටික බ්ලෙන්ඩ් කරගන්න. ඒකට හේතුව තමයි අපි අන්තිමට බ්ලෙන්ඩ් කරගන්න හිටියොත් උඳු ටික බ්ලෙන්ඩර් එක රත් වෙලා
අපේ උඳු ටිකත් රත් වෙන්න පුළුවන් නිසා. හැම වෙලෙම උඳු ටික රත් වෙන්නේ නැති වෙන්න බ්ලෙන්ඩ් කරගන්න. උඳු ටික මේ විදියට ක්‍රීම් එකක් වගේ තියෙන්න ඕනේ. මේ තියෙන්නේ අපි පෙඟෙන්න දාපු බඩපත් නාඩු හාල් එක. දැන් හාල් ටිකත් හොඳටම පෙඟිලා තියෙන්නේ. දැන් හාල් ටිකත් ගොට්ටකට දාලා වතුර බේර ගන්න. දැන් වතුර බේරගත්තු හාල් ටික බ්ලෙන්ඩර් එකක බ්ලෙන්ඩ් කරගන්න. බ්ලෙන්ඩ් කරගන්න අමාරු නම් වතුර ටිකකුත් එකතු කරලා බ්ලෙන්ඩ් කරගන්න. වතුර වැඩි කරගන්න නම් එපා. වතුර පොඩ දාලා බ්ලෙන්ඩ් කරගන්න. හාල් ටිකත් බ්ලෙන්ඩ් කරාම මේ විදියට ක්‍රීම් එකක් වගේ තියෙන්න ඕනේ. මේ තියෙන්නේ අපි ඊයේ පෙඟෙන්න දාපු උළු හාලුයි සව් ටිකයි. ඒකත් දැන් හොඳට පෙඟිලා තියෙන්නේ. ඒකත් කලින් විදියටම ගොට්ටකට දාලා වතුර බේරලා බ්ලෙන්ඩ් කරගන්න. දැන් ලොකු බෝල් එකක් අරගෙන ඒකට අපි අඹරගත්තු උඳු පේස්ට් එක එකතු කරගන්න. ඊළඟට අපි අඹරගත්තු හාල් පේස්ට් එකත් එකතු කරගන්න. ඊළඟට අපි අන්තිමටම බ්ලෙන්ඩ් කරගත්තු උළු හාලුයි සව් ටිකයි එකතු කරගන්න. දැන් ඕගොල්ලන්ට අවශ්‍ය ප්‍රමාණයට ලුණු එකතු කරගන්න. මම ලුණු තේ හැඳි 2ක් විතර එකතු කරගත්තා. දැන් මේ ඔක්කොම ටික හොඳට මේ විදියට අතින් ගසා ගන්න. හැඳි මොකුත් පාවිච්චි කරන්න එපා. මොකද අතේ රස්නේ මේ පිටි මිශ්‍රණයට දැනෙන්න ඕනේ. එතකොට තමයි ඉඩ්ලි එක හොඳට පිපිලා ඉන්නේ. මේ වගේ විනාඩි 2-3ක් අතින් බීට් කරගන්න. දැන් මේ ඉඩ්ලි පේස්ට් එක හොඳට පියනකින් වහගන්න. වහගත්තු පියන උඩින් සර්වියට් එකකුත් මේ විදිහට දාලා වහගන්න. අද රෑ වෙනකන් මේ ඉඩ්ලි මිශ්‍රණය අරින්නේ නැතුව මේ විදිහටම තියන්න. අද උදේ වහලා තිබ්බ ඉඩ්ලි මිශ්‍රණය තමයි මේ තියෙන්නේ. දැන් අපි ඉඩ්ලි හදන්න යන්නේ. අපි බලමු අපේ ඉඩ්ලි මිශ්‍රණය කොයි විදිහටද තියෙන්නේ කියලා. පියන හොඳටම තද වෙලා වගේ තියෙන්නේ. අරින්නත් ටිකක් අමාරුයි වගේ. මේ බලන්න අපේ ඉඩ්ලි මිශ්‍රණය හොඳටම පිපිලා තියෙන විදිය. මේක කලවම් කරන්න මොකුත් අවශ්‍ය නැහැ. දැන් ඉඩ්ලි ප්ලේට් වලට කපු රෙදි කෑල්ලකින් තෙල් ටිකක් ගා ගන්න. දැන් මේ ඉඩ්ලි මිශ්‍රණයෙන් ටික ටික අරගෙන
තෙල් ගාගත්තු ප්ලේට් වලට දාගන්න. මගේ ඉඩ්ලි කුකර් එකට ප්ලේට් දෙකක් තියෙනවා. දැන් අනිත් ප්ලේට් එකටත් තෙල් ටිකක් ගාගෙන මේ මිශ්‍රණය මේ විදිහටම දාගමු. ඉඩ්ලි කුකර් එකට මම වතුර ටිකක් දාලා තිබ්බා. දැන් ඒක හොඳට උතුරනවා. වතුර ටික හොඳට උතුරනකොට ඉඩ්ලි ප්ලේට් එක ඇතුලෙන් තියලා වහලා ස්ටීම් කරගන්න. ඔයගොල්ලන්ට මේ වගේ ඉඩ්ලි කුකර් එකක් නැත්නම් අපි තේ කෝප්ප වලට ඉඩ්ලි බැටර් එක දාලා ඒක රයිස් කුකර් එකේ හරි ස්ටීමර් එකේ හරි තියලා ස්ටීම් කරගන්නත් පුළුවන්. දැන් විනාඩි 10ක් 12ක් විතර ගියාම පියන ඇරලා බලන්න. ටූත් පික් එකකින් හරි පිහිටුඩකින් හරි අනලා බලන්න. ඒක ඇලෙන්නේ නැත්නම් ඉඩ්ලි ටික හොඳට ස්ටීම් වෙලා. දැන් ඉඩ්ලි ප්ලේට් එක එළියට ගන්න. දැන් මේ විදියට ස්පැචුලා එකකින් වටේ ටිකක් බුරුල් කරලා ඉඩ්ලි එක ගලව ගන්න. මේ ඉඩ්ලි තැටිය ඇලිලා ඔයගොල්ලන්ට ගලව ගන්න අමාරු නම් ඔයගොල්ලන්ට පුළුවන් මේ ඉඩ්ලි රවුමේ ප්‍රමාණයට කෙහෙල් කොලයකින් රවුන්ඩ් ටිකක් කපාගෙන ඒක ඉඩ්ලි ප්ලේට් එකේ අඩියට තියලා ඒ කෙහෙල් කොල රවුම උඩින් ඉඩ්ලි මිශ්‍රණය දාගන්න. එතකොට කිසිම කරදරයක් නැතුව මේ ඉඩ්ලි ටික ගලව ගන්න පුළුවන්. මේ බලන්න හරිම සොෆ්ට් එකට අපේ ඉඩ්ලි ටික තියෙනවා. අපි තව ඉඩ්ලි එකක් හදලා බලමු. හරිම සොෆ්ට්. ඒ වගේම ඉඩ්ලි එකෙන් හොඳ සුවඳක් එනවා. අපි මේ හදපු ප්‍රමාණය වැඩි නම් මේ බැටර් එක ෆ්‍රිජ් එකේ දාලා අරන් තියාගන්නත් පුළුවන්. ඊට පස්සේ අපිට ඕන වෙලාවට ඉඩ්ලි හදා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ මිශ්‍රණයෙන්ම අපිට හෙට උදේට තෝසි හදා ගන්නත් පුළුවන්. ඔයගොල්ලොත් මේ වගේ රසම රස ඉඩ්ලි හදලා රස විඳී කියලා මම හිතනවා. ඔයගොල්ලෝ මේ වීඩියෝ එකට කැමති නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයගොල්ලෝ තවම අපේ සිහින YouTube channel එක subscribe කරලා නැත්නම් මේ වීඩියෝ එක පහලින් තියෙන subscribe button එක press කරලා ඊට පස්සේ එන bell icon එකත් all කරන්න. එතකොට මගේ වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයගොල්ලන්ට බලන්න පුළුවන් වෙයි. එහෙමනම් තවත් අලුත් දවසක තවත් අලුත් රෙසිපි එකකින් අපි හම්බ වෙමු. මේ වීඩියෝ එක බලපු ඔයගොල්ලෝ හැමෝටම ගොඩාක් ස්තුතියි.